සුබ දවසක් ඔයාලා හැම දිනෙකටම ගොඩක් සාදරයෙන් පිළිගන්නවා ක්‍රියේටිව් ATL YouTube channel එකේ තවත් brand new episode එකකට. ඉතින් අද අරන් එන්නේ තාමත් කෙටි වීඩියෝ එකක්. ඔයාලට මම හිතුවා පුංචි tip එකක් කියලා දෙන්න ඕනි කියලා Adobe Premiere වලින් mask කියන feature එක use කරලා කරන්න පුළුවන්. ඉතින් ඔයාලා දකින්නේ මෙන්න මේ මගේ වීඩියෝ එක normally මම talking head කරන වීඩියෝ එකක්. ඒ වගේම තමයි ඔයාලට පේනවා ඇති මේ දකුණු අත පැත්තෙන් switch එකක් තියෙනවා. හැබැයි මගේ original වීඩියෝ වල ඔයාලා YouTube එකේ දකින වීඩියෝ වල මේ switch එක පේන්නේ නැහැ. මම මේ switch එක hide කිරීමක් කරනවා Adobe Premiere තුලින්. ඒක කොහොමද කරන්නේ? ඒකට ඔයාලට කරන්න තියෙන්නේ මුලින්ම ඔයාගේ original clip එක select කරන්න. select කරලා all key එකත් එක්ක ඒකේ copy එකක් ගන්න උඩ track එකට. right. ඔයාලට පේනවා ඇති මේ තියෙන මගේ original track එක. ඒ වගේම මේ තියෙන මගේ second track එක. මම දැන් මගේ වීඩියෝ එකේ copy එක select කරලා තියෙන්නේ. ඊට පස්සේ මම යනවා effect control වලට. effect control ගන්න දන්නේ නැත්නම් ඔයාලට කරන්න තියෙන්නේ window වලට යන්න. window වල මේ මම කතා කරන හැම panel එකක්ම පැහැදිලිව බලා ගන්න පුළුවන්. right. ඊට පස්සේ මම කරන්නේ මෙතන opacity එක ඔයාලට පේනවා ඇති. මෙතන motion එකට පහතින් තියෙන opacity. ඊට පස්සේ මම ඒකේ තියෙන මේ rectangle icon එක press කරනවා. press කරාට පස්සේ ඔයාලට මේ විදිහේ mask එකක් add වෙනවා. ඊට පස්සේ මම කරන්නේ මේ විදිහට mask එකේ මේ යට points දෙක highlight කරනවා. highlight කරලා arrow key එකෙන් මේ points දෙක උඩට ගෙනහිල්ලා මේ mask එක resize කර ගැනීමක් කරනවා. මෙන්න මේ විදිහට right. ඒ resize එක මම මෙන්න මේ විදිහට අල්ලගෙන ඇවිල්ලා මගේ switch එක යටට ගේනවා මෙන්න මේ විදිහට. මට පේනවා ඇති. තව ටිකක් මේක resize කරගන්නවා පහතට. right. මේ විදිහට mask එක හදලා මම නැවතත් යනවා effect control එකට. effect control එකට ගිහිල්ලා මෙතන motion කියන එකේ drop down එක select කළාම motion active කරගන්නවා. නැත්නම් motion එකේ තියෙන settings ටික open කරගන්නවා. මම නැවතත් මෙතන opacity එකේ mask එක select කරනවා. select කරලා මම යනවා මෙතන motion වල position කියන values තියෙන තැනට. ඒකේ දෙවනි අගය මම මේ විදිහට select කළා මෙන්න මේ විදිහට move කරනවා වම් අත පැත්තට. ඔයාලට පේනවා ඇති program monitor එකේ මෙන්න මේ විදිහට අපේ යට කොටසින් switch එක තියෙන area එක සම්පූර්ණයෙන්ම replace වෙනවා. මෙන්න මේ විදිහට ඔයාලට පේනවා ඇති. දැන් මෙතන switch එකක් තිබ්බද කියලාවත් හොයාගන්න නැහැ. ඊට පස්සේ අවසාන වශයෙන් මම කරන්නේ මගේ මේ original clip එක සහ copy එක මේ දෙකම highlight කරනවා මේ විදිහට. ඊට පස්සේ right click කරනවා. right click කරලා මම මෙතන next කියන option එක press කරනවා. ඊට පස්සේ මගේ clip එක සාමාන්‍යයෙන් එක clip එකක් වෙනවා. ඊට පස්සේ මට මේකේ scale එක වැඩි කරන්න සහ ඕනම වෙනස්කමක් කරන්න පුළුවන් අර mask එකට කිසිම හානියක් නොවි. හැබැයි මතක තියාගන්න මේ ක්‍රමය හැම වෙලාවෙදිම බලංගු වෙන්නේ නැහැ. මේ වගේ අවස්ථාවලදී ඔයාලට ඉතාමත් පහසුවෙන් use කරන්න පුළුවන්. ඉතින් මම විශ්වාස කරනවා මේ tutorial එක ඔයාලට ගොඩක් interesting tutorial එකක් වෙන්න ඇති. ඉතාමත් කෙටි tutorial එකක්. ඉතින් mask ගැන ඔයාලා දැනන් හිටියද? mask use කරනවද? සහ mask වලින් වෙනත් කරන්න පුළුවන් වැඩ මොනවාද? මේ හැම දෙයක් ගැනම අපි comment section එකේ කතා කරමු. ඉතින් ඔයාගේ අදහස් අනිවාර්යයෙන්ම comment section එකට add කරන්න. ඒ වගේම තමයි මෙවැනි videos ගොන්නක් අපේ channel එකේ දැනටමත් තියෙනවා. ඒවා බලන්න නම් අනිවාර්යයෙන්ම අපිව subscribe කරන්න. bell notification එක press කරොත් අපි upload කරන videos ඔයාලට ඉතාමත් පහසු නැරඹීමේ chance එක උදා කරගන්න පුළුවන්. ඉතින් ආයතලු tutorial එකක් අරන් එනකන් මම sign out වෙනවා. මම ස්ටීෆන් ඇන්ඩර්ස්. ඔයාලා හැම දිනෙකටම සුබම සුබ දවසක්.